අපි කතා බහ කරමින් සිටින්නේ පාර්ලිමේන්තු මන්ත්‍රී තිස්ස අත්තනායක මහතා සමගින් විශේෂයෙන්ම වර්තමාන දේශපාලනය පිළිබඳව තමයි අපේ වැඩි අවධානයක් යොමු වී තිබෙන්නේ. කොහොම නමුත් අපිට කතා බහ කරන්න තවත් කාරණා කීපයක් තිබෙනවා. මම කැමති ඔබතුමන්ට මේ කාරණය සමහරක් වෙලාවට අදාළ වෙන්නත් පුළුවන් නොවෙන්නත් පුළුවන්. නමුත් වර්තමානයේ ඔබතුමා සිටින දේශපාලන කඳවුරට මේ ප්‍රශ්නේ අදාළ නිසා මම ඔබතුමාගෙන් මේ ප්‍රශ්නේ අහන්නේ. ජනතාව අපේ රටේ ජනතාව මම හිතන්නේ දේශපාලනික අතින් බැලුවොත් හරි සබුද්ධික ජනතාවක්. ඔවුන් තමන්ගේ පරමාධිපත්‍ය බලය පාවිච්චි කරමින් තමන්ට අවශ්‍ය කරන වෙනස්කම් කරන්නට කිසිම වෙලාවක පසුබට වෙන්නේ නැහැ. එහෙම එක අවස්ථාවක් විදිහට අපිට දකින්නට පුළුවන්කම තිබෙනවා 2015 ජනාධිපති වර්ණය, ඉන්පසු මහමැති වර්ණය. නමුත් 2015 ජනාධිපති වර්ණයේදී ඔබ හිටගන්නේ මහින්ද රාජපක්ෂ කියන චරිතයත් එක්ක. මම මේක ඔබට අදාළ වෙයිද නැද්ද කියන කාරණේ නෙමෙයි. නමුත් ඔබ ඉන්න දේශපාලන කඳවුර දැන් මේකට වග කිය යුතු නිසා මේ ජනතාව ලබා දෙන්න 2015 දී මෛත්‍රීපාල සිරිසේන මැතිතුමන්ව ජනාධිපති කරලා රනිල් වික්‍රමසිංහ මහත්තයාව අගමැති කරලා එක්සත් ජාතික පක්ෂයට ආණ්ඩුවක් ලබා දීලා මේක පක්ෂ දෙකක් එකට එකතු වෙලා ආණ්ඩු කරන තත්ත්වයට ඇවිල්ලත් අපිට බැරි වුණා නම් අපේ රටේ දේශපාලනය හැරවුම් ලක්ෂයක් ලබා ගන්නට දැන් පුළුවන්කමක් තිබේ කියලා ඔබට හිතනවද? ඔව් ඇත්තටම ඔබ කියපු කාරණේ නිවැරදි. අපිට ගෝල්ඩන් ඔපචුනිටි කීපයක් ලැබුණා. ඔය අවස්ථාව විතරක් නෙවෙයි. මට මතකයි සුනාමි ආවේ 2004. එවකට චන්ද්‍රිකා කුමාරතුංග ජනාධිපතිවරිය හිටියේ. ඒ අවස්ථාව ඇත්තටම රට යම් ආකාරයක එක ප්‍රතිපත්තියක් හදාගන්න හොඳ අවකාශයක් තිබුණා. මට මතකයි ආණ්ඩුව සහ විපක්ෂය එවකට චන්ද්‍රිකා කුමාරතුංග මහත්මිය සහ රනිල් වික්‍රමසිංහ මහතා එකට එකතු වෙලා සුනාමියෙන් යලි රට ගොඩගත යුතුයි කියලා එක කතිකාවක් බව ආරම්භ වුණා. හැබැයි ඒ අවකාශය පාවිච්චි වුණේ නැහැ. ඒක ලොකු අඩුවක්, අතහැරිච්ච අඩුවක්. දෙවැනි අවස්ථාව මම දැක්කේ යුද්ධෙන් පස්සේ. ඒ කියන්නේ 2010 යුද්ධය අවසන් කරලා මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමාට අවකාශයක් ලැබුණා නිකන් හීරෝ කෙනෙක්ගේ චරිතය රඟපාන්න. ඒ කියන්නේ ඒ තරම් රටේ ජනතාව නිකන් හදවතින් ඔහුව පිළිගත්තා. ඒකත් දැන් මේ පිළිගත්ත ජනාධිපති මහින්ද රාජපක්ෂ මහත්තයාට තිබුණා ඇත්තටම ඒ අවකාශයයි ජනබලයයි පාවිච්චි කළ යම් ආකාරයක රටට පොදු ප්‍රතිපත්ති මාලාවකට එකඟ වෙන්න. මේ හැමෝම එහාට මෙහාට වෙනස් වෙන තත්ත්වයක් නැති කරලා 3-2 බලයක් ලැබුණා. එතෙන්දී ඒ 3-2 බලය පාවිච්චි කළා ඒක කරන්න තිබුණා. ඊළඟට අපාරගත්ත එක තමයි ඔබ සඳහන් කරේ ඒක තමයි 2015 ජනවර්ම 2015 ඇත්තටම එක්සත් ජාතික පක්ෂයකට ඒවකට තිබුණේ ආසන 40 ගණනයි. ඒතකොට 40 ගණනක් තිබුණේ එක්සත් ජාතික පක්ෂයේ ආණ්ඩුව බවට පත් වුණා. ඊට වඩා බලයක් තියෙන 3-2 බලයක් තියෙන ඒවකට සිටපු රාජපක්ෂ ජනාධිපතිතුමා නියෝජනය කරපු මන්ත්‍රීවරු විපක්ෂය බවට පත් වුණා. මේ දෙකොල්ල එකට එකතු වෙලා ජාතික ආණ්ඩුවක් කියලා නිර්මාණය කරගත්තා. හැබැයි එකම කරපු වැදගත් දෙයක් මම දැක්කා. ඒක තමයි 19 වෙනි ව්‍යවස්ථා සංශෝධනය. අතරම 19 වෙනි ව්‍යවස්ථා සංශෝධනයෙන් එහා මුකුත් කරන්න බැරි වුණා. ඒක තමයි ලොකුම වැරද්ද. දැන් එතෙන්දී අතාරගත්ත දේ ඇත්තටම අපිට එදා තිබුණා නම් එදා පුළුවන්කම තිබුණා නම් විධායක ජනාධිපතිතුමා සම්පූර්ණයෙන් අහෝසි කරලා දාලා මේ රටේ අත්දැකීම් 1978 ව්‍යවස්ථාවත් එක්ක ලබාගෙන තිබෙන අත්දැකීම් පළපුරුද්ද වැරදි අඩුපාඩුකම් දැකලා හරියටම දේශපාලන වශයෙන් කල්පනා කරන්නේ නැතුව ව්‍යවස්ථාවේ අඩුපාඩුකම් ටිකත් හදන්න කට්ටියටම එකතු වෙලා කරන්න තිබුණා. ඒක තමයි හොඳම chance එක තිබුණු පාර්ලිමේන්තුවේ. ඉතින් ඒ අවස්ථාව පාවිච්චි කරේ නැහැ. මම එකක් කියන්න ඕනේ අවාසනාවන්තම දේ මේ රටේ නීති සම්පාදනය කරනකොටත් මමත් දැන් අවුරුදු 30 ගණනක් ওই පාර්ලිමේන්තුවේ ඉන්නවා. නීති සම්පාදනය කරනකොටත් විවස්ථාවක් හදන්න ගියත් නැත්තම් අනපනතක් ඉදිරිපත් කරනකොටත් හුඟක් දුරට තමන්ගේ පක්ෂයේ දේශපාලන මතය සහ නායකයන්ගේ මතය පිළිබඳව හිතනවා මිසක පොදු දේවල් ගැන හිතනවා හරි අඩුයි. ඒක හරිම කනගාටුදායකයි. මමත් පක්ෂයක් නියෝජනය කරන මන්ත්‍රීවරයෙක් හැටියට කියන්නේ හුඟක් වෙලාවට අපිට වැරදුනේ ඔන්න ඔතන. ඒ කිව්වේ විවස්ථාවක් වගේ තනක් ඒ වගේම නීතියක් වගේ තනක් අපි හැදෙන්න ඕනේ රටේ පොදු මතයකට අනුව. ඉතින් එතෙන්දී තමන්ගේ පක්ෂයේ මතය ඉස්සරහට ගෙන හින්දා හුඟක් කඩාගෙන වැටීම් තිබුණා. ඉතින් දැන් අපිට 4 වෙනි අවස්ථාවකුත් ලැබිලා තිබෙනවා. ඒ 4 වෙනි අවස්ථාව තමයි අරගලේ ප්‍රතිඵලයක් හැටියට රටම ඉල්ලන දේ ගැන අපි කල්පනා කරන්න ඕනේ. ඒක මම මුලින් පටන් ගන්නකොට කිව්වේ අරගල කරුවන් ඉල්ලන ප්‍රධාන ඉල්ලීම ඔය ගෝල් පේස් එකේ එකතු වෙලා ඉන්න කණ්ඩායම් පමණක් නෙවෙයි. මුළු රටේම ජනතාව තනින් තන වීදි බහලා කියන කතාව. වීදි නොබැස්සත්
ඔවුන් හදවතින් කියන කතාව දිහා බලපුවම ප්‍රධාන වශයෙන්ම මේ ක්‍රමවේදය වෙනස් කරේ. එයා කියනනේ සිස්ටම් චේන්ජ් එකක් කරන්න ඕන කියලා. ඒතර මේ ක්‍රමවේදය වෙනස් කළ යුතුයි කියලා නගන හඬට ඇවුම්කන් නොදුන්නොත් ඒක ඉතාමත් නරක තත්යකට රට යයි. ඒ නිසා පාර්ලිමේන්තුවට බෑ කාලේ නාස්ති කරන්න. පහුගිය දවස් 8 මම දැක්කා කතානායකතුමත් ඒ ගැන ප්‍රකාශයකුත් කළා තිබුණා. පක්ෂ විපක්ෂ අයත් සමහර අවස්ථාවල මොකක් හොඳ අදහස් ඉදිරිපත් කරා. නමුත් මේක කවුරුත් නායකත්වය දෙන්නේ නැහැ. එතන නායකත්වය නොදීම නිසා තමයි මේ යමක් ක්‍රියාවට නැංවෙන්නේ නැත්තේ. ඒ නිසා බලන් ඉන්න කෙනා කියන්න පුළුවන් ওই පාර්ලිමේන්තුවේ රැස්වල වැඩක් තියෙනවද? ඒකෙන් ප්‍රතිඵලයක් නැහැ නේ කියලා. ඇත්තටම ප්‍රතිඵලයක් ගන්න නම් මම කියන්නේ ඊට අදාළ ඒ කියන්නේ එළියේ ඉඳගෙන හඬ නගන පිරිසගේ හඬ නීතියක් බවට පරිවර්තනය කරන්න දැන් තමයි හොඳම අවස්ථාව තිබෙන්නේ. ඒ නිසා මේ සතිය මම හිතනවා ඉතා වැදගත්. මොකද එකක් අපි ඉදිරිපත් කරපු අර ව්‍යවස්ථා සංශෝධනයත් යම් ආකාරයක ප්‍රායෝගික තත්ත්වයකට ගේන එක. දෙක ඊට පස්සේ අපි අත කර ගන්න එකගතාවයන් පිළිබඳව යම් වැඩපිළිවෙලක් ගේන එක. මම කැමතියි ඇත්තටම පක්ෂක නියෝජනය කරන മന്ത്രിවරයෙක් හැටියටත් කියන්න අපි යම් ආකාරයක ඉදිරි 6 මාසය සඳහා මේ අර්බුදයට මුහුණ දෙන්න යම් විදියක සැලසුමක් වැඩපිළිවෙලක් අපිට හදන්න පුළුවන් නම් ඒ වැඩපිළිවෙල අපි කතා කර කර ඉන්නේ නැතුව පක්ෂ නායකයන් වාඩි වෙලා ඒකට අදාළ කණ්ඩායම් පත් කරගෙන ප්‍රායෝගිකව මේ අර්බුදය සඳහා විසඳුමක් අවශ්‍යයි. මිනිසුන්ට ඕනේ ඒකනේ. විවස්ථාමය වෙනස ඕනේ. ගෝඨාභය go home කියන එක ඒක ඕනේ. මේ ආණ්ඩුවේ ගෙදර යා යුතුයි කියන එකත් ඕනේ. ඒ ඇස්සේ රටේ මේ අර්බුදයට මුහුණ දෙන්නත් විසඳුමක් හදන්න එපා. ඒ සමයේ තෙල් අර්බුදයට, ඒ වගේම මේ ජීවන වියදම් වැඩි වෙන අර්බුදයට, ගෑස් අර්බුදයට, විදුලි අර්බුදයට, ආදායම කඩාගෙන වැටීමකට එන කන්න ඉතා වැදගත්. මොකද මම කියන්නේ ලබන කන්නේ ආහාර නිෂ්පාදනයේ රටේ ඇදගෙන වැටුනොත් බරපතල ලෙස තවත් ප්‍රශ්න වැඩි වෙනවා. දැන් බලන්න ඔය කාබනික පොහොර වැඩි නිසා ඒක කොච්චර හොඳ සංකල්පයක් කියලා ඒත්තු ගන්නට උත්සාහ කළත් රටේ වී අස්වන්න සහ අනිකුත් පළතුරු සහ අනිකුත් එළවලු භෝගවල දැඩි අඩුවීමක් පහුගිය කාලේ සිද්ධ වුණානේ. දැන් සංඛ්‍යාලේඛන වලට අනුව නම් ලබන අපිට ඊළඟ කන්න ඒ කියන්නේ ඊළඟ අවස්ථාව ආහාර නිෂ්පාදනයේ 25%ක් අඩුයි. ඒ අඩුවීමේ ප්‍රතිඵලයටත් අපිට මුහුණ දෙන්න තියෙන ඉස්සරහට. මන්ත්‍රීතුමනි දැන් අපි යන් ආපහු ගෝල් ෆේස් එකට මේ අරගල භූමියට. දැන් මේක ප්‍රජාතන්ත්‍රවාදීව ඉතාමත්ම අවිහිංසකව සාධාරණව නිර්පාක්ෂික ජනතාවක් එකතු වෙලා රටේ සිස්ටම් එක හරියට හදාගන්න ඕනයි කියන තැනට එන වෙලාවක්. එතනදී ඔබ ඇතුළු විපක්ෂයේ නියෝජනය කරන ආණ්ඩුවට ප්‍රතිවිරුද්ධ අදහස් දරන පාර්ශවයන් හිතනවා නම් මේ විරෝධය එල්ල වෙලා තියෙන්නේ දේශපාලනික වශයෙන් ආණ්ඩුවට ජනාධිපතිවරයාට අගමැතිවරයාට පමණයි කියලා. නමුත් සැබෑ පොළවේ මහ පොළවේ ස්වරූපය ඊට වඩා වෙනස්. ඕන් කියන්නේ 225ම එපා. 225ම එපා කියන එකෙන් අදහස් කරන්නේ මේ නම් වශයෙන් පුද්ගලයන් 225ක් නෙවෙයි. මේ අපි කතා කරන සිස්ටම් එක ඇතුලේ තියෙන දේශපාලන යාන්ත්‍රණයේ ඉන්න 225ම එපා කියන කාරණේ. ඒ කියන්නේ 225 එපා කියන්නේ අපි විසින් පත් කරලා යවපු 225මයි මේ එපා කියලා කියන්නේ. ඒ කියන්නේ මහ ජනතාව තමන්ගේ මහජන නියෝජිතයා බවට පත් කරගන්නා වූ පුද්ගලයා පාර්ලිමේන්තුවට ගියාට පස්සේ ඩොලර් මිලියන ගණනකට හරි එහෙම නැත්නම් ලක්ෂ ගණනකට හරි තමන්ගේ එවපු ජනතාව අමතක කරලා පක්ෂේ මාරු කරනවා නම් ඕන් තමන්ට ඕන විදිහට ඒ පැතිවලට යනවා නම් ජනාධිපතිවරයාගේ දෑත් සත්‍යමත් කරන්න යනවා නම් රටේ ප්‍රශ්න විසඳන්න කියන බෝඩ් ලෑල්ල ඉස්සරහට දාගෙන යනවා නම් රටේ ජනතාවට වර්තමාන දේශපාලන පිළිබඳ විශ්වාසයක් තියෙන විදිහක් නැහැ. මුලින්ම ජනතාවට දේශපාලඥයා තමන් පිරිසිදු දේශපාලඥයෙක් නැත්නම් පිරිසිදු දේශපාලන යෙදෙන පුද්ගලයෙක් විදිහට විශ්වාසය ගොඩනගාගත යුතුයි. තියෙනවද ක්‍රමවේදයක් ඔබ පක්ෂය ඇතුළේ? ඔව් ඇත්තටම දැන් ඔය කතාව සහ ඔය ප්‍රකාශ පෞද්ගලික දවස්වල සමාජ මාධ්‍යවල ඒ වගේම ඔය විවිධ අරගල කරන තැන්වල ප්‍රකාශ වෙච්ච කතාවක්. ඒ කියන්නේ 225 එපා කියලා. ඇත්තට මේක පදනමක් නැතුව කියන කතාවක්. නමුත් මිනිසුන්ගේ අර තරහනේ පිට කරන්නේ මු ඔක්කොම එකයි. අර උනුත් එකයි මුනුත් එකයි කියලා කියන වගේ කතාවක්. ඒක ඇත්ත. මිනිසුන්ට යම් ආකාරයක පීඩනයක් ඇති වෙනකොට ඒ පීඩනයේදී හැම එක්කනා දිහාම බලන්නේම එකම කණ්ණාඩියෙන්. ඒක හරි. හැබැයි ඒක එපයි නම් කල යුතු ඊළඟ කාරණේ තියෙනවා. ඒක තමයි ඡන්දයක් ඊළඟට
එන අවස්ථාව තිබෙනවානේ. මේ ඡන්දය අවස්ථාවේදී මේකට හොඳ මිනිස්සු ටිකක් පත් කරන්න. එකක් මම පැහැදිලිව දකිනවා දේශපාලඥයන් විතරක් නෙවෙයි මේ රටේ අර්බුදයට වගකිය යුතුව තිබෙන්නේ. ඒකට මේ රටේ නිලධාරීත්වයක් කියන්න ඕන. අවසානයේදී එය තෝරාපත් කරගත්තු ජනතාවත් ඒකට යම් ආකාරයක වැදගත් මැදිහත් වීමක් තියෙන්න ඕන. මොකද හේතුව දැන් බලන්න දැන් මේ තියෙන ඡන්ද ක්‍රමයයි දේශපාලන ක්‍රමයයි අනුව ඡන්දෙන් තේරිපත් වන පුද්ගලයන් දිහා බලන්නකො. කොච්චර හොඳ පුද්ගලයෙක් වුණත් ඔහු මේ තරඟකාරී දේශපාලන තත්ත්වයට මුණ දෙන්න නැත්නම් ඔහුට පාර්ලිමේන්තුවට එන්න බෑ. ඒක තමයි සැබෑ තත්ත්වය. ඉතින් ඒ නිසා ජනතාව දැන් හොඳ අවබෝධයකින් ඉන්නවා කියලා පේනවනේ. එහෙනම් කල යුතු තිබෙන්නේ මේ අය අතරින් ඊළඟට අහපව් දේශපාලන ඡන්ද විමසීමක් නැත්නම් දේශපාලන මන බලන්න අවස්ථාවක් ලැබුණාම හරි මිනිස්සු පත් කරලා එවන්න. ඒක වගකීම තිබෙනවා. දැන් කියනවානේ ඉගෙන ගත්ත නැති අය ඉන්න. ඉතින් ඉගෙන ගත්ත නැති අය ඉන්නවනම් ඉගෙන ගත්ත නැති අය ගෙදර යවලා ඉගෙන ගත්ත මිනිස්සු ටිකක් එවන්න, උගත් අය එවන්න, වැඩ කරයි කියලා විශ්වාසය එවන්න. ඒකට අවස්ථාවක් තිබෙනවා. එකක් ඇත්තටම දැන් දේශපාලඥයන්ට තමන් පාර්ලිමේන්තුවට පත් වුණාම දේශපාලඥයන්ගේ වත්කම් බැරකම් ඉදිරිපත් කළ යුතුයි. කතානායකතුමාට බාර දෙන්න තිබුණා වාර්ෂිකව හැම අවුරුද්දෙම ජූනි මාසයේ පළවෙනිදාට ප්‍රථම වාර්ෂිකව තමන්ගේ වත්කම් බැරකම් ඉදිරිපත් කරන්න ඕනේ. ඇමතිවරයෙක් නම් නියෝජ්‍ය ඇමතිවරයෙක් නම් ජනාධිපති ලේකම්ට ඒ ඉදිරිපත් කළ යුතුව තිබෙනවා. එහෙම නීතියක් තිබෙනවා. හැබැයි පහුගිය කාලේ මොකද්ද වුනේ? මේවායේ වත්කම් බැරකම් පරීක්ෂා කරලා ඒවායේ අඩුපාඩුකම් පිළිබඳව නැත්නම් මේ වගේ වංචා දූෂණ තිබෙනවායි කියලා යම් හොයාගත්ත කාරණා පිළිබඳව අධිකරණයට නඩු කීපකුත් කියා. හැබැයි මේ නඩු තාක්ෂණික කරුණු විවිධ අඩුපාඩුකම් කියලා ප්‍රතික්ෂේප වුණා. කවුරුත් වැඩිකාරයෙක් වුණා බවක් නම් මම දැක්කේ නැහැ. ඉතින් තව ඒක කොහොමද තිබෙනවා? දැන් රටේ නීතියේම තිබෙනවා තමන්ගේ වත්කම් බැරකම් හරියට ඒවා ඉදිරිපත් කරන්න ඕනේ. දැන් අපි මේ දවස්වල පාර්ලිමේන්තුවට දෙන්න ඕනේ. ජූනි 1 වෙනිදාට ඉස්සරලා. දෙක ඇත්තටම දැන් අලුත් කතාවක් ඇවිල්ලා තිබුණා. ඒක තමයි සියලුම දෙනා විගණනයකට භාජනය කළ යුතුයි කියලා. ඔය විගණනය කියන එක එන්නේ ඒක නිකන් වචනයක් විතරයි. විගණනය කියලා කියන්නේ ඔය ආයතනයක්නේ. පුද්ගලයෙක් නෙවෙයි. ඇත්තටම ඒක ආයතනයක් විගණනය කරන්නේ. කොහොම වුණත් අර වත්කම් බැරකම් ප්‍රකාශය හරහා ඒක කරන අතරතුර තව තියෙනවානේ අපේ ලංකාවේ නම් ඇත්තටම ආදායම් බද්ධ දෙපාර්තමේන්තුව විවිධ දේවල් තියෙනවා. ඉතින් ඒවා විවිධ භාවයක් නැත්තම් නීතිය ක්‍රියාත්මක කරන්න ඕන තරම් නීතියක් තියෙනවා. හැබැයි අලුතෙන් ඒකට නීතියක් අවශ්‍ය නම් ඒ නීතිය සම්පාදනය කරන්න අපි සූදානම්. මොකද හේතුව සමගි ජන බලවේගයේ අපි හොරකම වංචාව දූෂණය කියන තැනට සම්පූර්ණයෙන් තිත තියන්න ලෑස්ති. මොකද ඒක මහජන ඉල්ලීම් හැටියට පමණක් නෙවෙයි. අපි ප්‍රතිපත්තිමය වශයෙන් උත් ඒකට සූදානම් කියන කාරණේ තාමත් පැහැදිලිව කියන්න කැමතියි. මන්ත්‍රීතුමනි මගේ ඊළඟ ප්‍රශ්නේ කොටස් කීපයකට මම යොමු කරනවා ඔබතුමන්ට මේක දැනගැනීමට අවශ්‍ය කාරණයක් නිසා. 2015 දී පොදු අපේක්ෂකයා බවට මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිවරයා පත් කරගන්නකොට ඔහු එවකට අපේක්ෂකයා බවට පත් වෙනකොට ඔබතුමන් දැඩි විරෝධයක් දක්වනවා නෑ අපිට ආනයනය කරන ලද පොදු අපේක්ෂකයෙකු නෙමෙයි අවශ්‍ය වන්නේ අපි අපේ පක්ෂය ඇතුලෙන් අපේ දේශපාලන කඳවුර ඇතුලෙන් එක්කෙනෙක් දාන්නට අවශ්‍ය කියන කාරණය. හැබැයි ඒ කාල සීමාව තුලදී ඔබතුමන් විශේෂයෙන්ම එවකට තමන්ගේ නායකයා බවට පත් වෙච්ච රනිල් වික්‍රමසිංහ මැතිතුමන්ව මේ තරඟයට ගේන්නට උත්සාහ කරනවා. බැරි වුණොත් සරිත් ප්‍රේමදාස නියෝජ්‍ය නායකයව ගේන්නට කියලා උත්සාහ කරනවා. හැබැයි මේ දෙකටම අමතරව හැරෝම් ලක්ෂයක් සනිටුහන් කරන්න පුළුවන්කම තිබුණු අපේක්ෂකයා බවට පත් වෙන මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා. ඇයි ඔබතුමා ඒ වෙලාවට ඒකට විරුද්ධ වෙන්නේ? ඒක කාරණා කීපයක් තියෙනවා. මෛත්‍රීපාල සිරිසේන මහතා පිළිබඳව මම හොඳින් දන්නවා. ඔහු මා සමග තමයි 1989 පාර්ලිමේන්තුවේ එකට ආවේ. ඔහුගේ ඉතිහාසය, ඔහුගේ ක්‍රියාකාරීත්වය මම හොඳට දැනගෙන හිටියේ. ඒක කොහොම වුණත් 2015 ජනාධිපතිවරණ වෙලාවේදී පොදු අපේක්ෂක කතාව එළියට ඇවිල්ලා විවිධ සාකච්ඡාවල් මාස ගණනාවක් තිස්සේ තිබුණා. විශේෂයෙන්ම මාදුලාවේ සෝබිත නායක ස්වාමීන් වහන්සේගේ මූලිකත්වයෙන් තිබුණු සාධාරණ සමාජයක් ව්‍යාපාරය. ඒත් එක්කම ඒ ව්‍යාපාරය හරහා තම නම් ගොඩක් යෝජනා වුණා. කලක් කිව්වා මාදුලාවේ සෝබිත හාමුදුරුවෝ පොදු අපේක්ෂකයා විය යුතුයි කියලා. තවත් අවස්ථාවක සිරානි බණ්ඩාරනායක හිටපු අග්‍රවේශකාරවරිය ආ යුතුයි කියලා. තව විවිධ නම් කියුණා. ඒ අතරතුර ඔය සාකච්ඡාවට සහභාගී වුණ කෙනෙක් හැටියට දිගටම මම පෙනී සිටියේ මතේ ඔබ කිව්ව ස්ථාවරය. මොකද මම කිව්වේ එක්සත් ජාතික පක්ෂය තමයි විශාලම දේශපාලන ව්‍යාපාරය. ඒ නිසා ජනාධිපති අපේක්ෂක යන් තෝරීමේ ඉතිහාසය ගත්තොත් හැම දේශපාලන පක්ෂයක්ම ප්‍රධාන පක්ෂය ඒක තීරණය කරන්නේ. මම උදාහරණ හැටියට කිව්වා ශ්‍රී ලංකා නිදහස් පක්ෂය ඒ තීරණ අරගෙන තියෙන ඉතිහාසයේ හැටි. ඊළඟට වෙනත් දේශපාලන පක්ෂ වුණත්
එහෙම තමයි තීරණය කරන්නේ. එහෙම නැතුව දේශපාලන පක්ෂයේ සමාජිකයන් ඔක්කොම පැත්තකින් තියලා පිටින්ම කෙනෙක් ගෙනලා දාලා අපේක්ෂකව තේරුවොත් විශ්වාස කරන්න බෑ කියලා. ඔහු කොයි විදිහට ක්‍රියා කරයිද කියලා විශ්වාස කරන්න බෑ කියලා. නමුත් අවසානයේදී මාදුලාවේ සෝභිත නායක ස්වාමීන් වහන්සේ එක්ක තිබුණු සාකච්ඡාවකදී මම දැඩි ලෙසම පෙනී සිටු දේ තමයි අපි මේ සඳහා එක්සත් ජාතික පක්ෂයේ අපේක්ෂකයෙක් ඉදිරිපත් කරන්න ඕන කියන එක. ඇත්තටම මමයි මලික් සමරවික්‍රම මහත්මයා තමයි අවසාන සාකච්ඡාවට ගියේ. එතෙන්දී මාදුලාවේ නායක ස්වාමීන් වහන්සේ කිව්වේ එකම ඉල්ලීමයි ඒ තමයි රනිල් වික්‍රමසිංහ මහත්මයා කොච්චර හොඳ කෙනෙක් වුණත් මේ මොහොතේ ඔහු ජනාධිපති අපේක්ෂකයා කිරීමේ දුෂ්කරතාවයක් තිබෙනවා. ඒ නිසා එක්සත් ජාතික පක්ෂයේ කැමති කෙනෙක් ඉදිරිපත් කරන්න කියලා. ඒකට නමක් යෝජනා කරන්න කියලා. එතකොට ඇත්තටම නම් කීපයක් ගැන කතාවක් තිබුණා. එක්කෙනෙක් කරු ජයසූරිය හිටපු කතානායකතුමා. දෙක මගේ යෝජනාවක් තව තිබුණා සජිත් ප්‍රේමදාස මැතිතුමා. එතකොට පක්ෂයේ ඇතුලේ තමයි මේ ප්‍රශ්නේ මතුවන්නේ. ඒ කියන්නේ පක්ෂයේ ඇතුලේ මතුවෙච්ච ප්‍රශ්නේ තමයි රනිල් වික්‍රමසිංහ මහත්තයා පක්ෂ නායකයෙක් හැටියට ඉන්නකොට ඉන් පිටින් කෙනෙක් මෙතෙන්ට දාන්න බෑ කියනකොට අපේ ව්‍යවස්ථාවට අනුව යම් ආකාරයක ජයග්‍රහණය කෙරුවොත් ඒ ජනාධිපති වෙන කෙනා පක්ෂ සමාජිකයෙක් නම් ඔහු පක්ෂ නායකයෙක් වෙනවායි කියලා අපේ ව්‍යවස්ථාවේ තිබෙනවා. ඒ නිසා රනිල් වික්‍රමසිංහ මහත්තයා මේකට එකඟත්වයක් දැක්ුවේ නැහැ. ඒ අතර මෛත්‍රීපාල සිරිසේන මහත්තයාටත් එහා ගිය තව කතාවක් තියෙනවා. ඇත්තටම මෛත්‍රීපාල සිරිසේන මහත්තයා නෙමෙයි මුලින්ම යෝජනාව ආවේ ජනාධිපති අපේක්ෂක කරන. මේක මම දන්න කතාවක්. නමුත් මම කැමති නැහැ දැන් ඒක කියන්න වෙන කෙනෙක්. හැබැයි මෛත්‍රීපාල සිරිසේන මහත්තයාව අහුලගෙන ආවේ චන්ද්‍රිකා කුමාරතුංග මහත්මිය. ඔහු දැම්මේ යම් නිශ්චිත කාර්යයක් සඳහා. හැබැයි මට පෙනුණා එය සාර්ථක තීන්දුවක් නොවේ කියලා. මම මේක ප්‍රසිද්ධ කියපු කතාවක්. පක්ෂ මූලස්ථානයේ සිරිකොත පිටකොට්ටේ මම බොහොම ප්‍රසිද්ධේ ඔය මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිතුමා අගමැති මහින්ද කවුද මේ රනිල් වික්‍රමසිංහ මැතිතුමා සහ පක්ෂයේ නායකයන් ඔක්කොම තියාගෙන මම කිව්වා මේ තීන්දුව වැරදි. මේ තීන්දුව ගත්තොත් එක්සත් ජාතික පක්ෂය යන්නේ කනත්තට. ඒස කනත්තට යන ගමන මට යන්න බෑ. මම කනත්තේ ගේට්ටුවකින් බහිනවයි කියලා මම බොහොම පැහැදිලිව හැමෝම ඉස්සරහ කිව්වා ප්‍රසිද්ධ කතාවක්. ඒ කියන්නේ මේ මෛත්‍රීපාල සිරිසේන ජනාධිපති අපේක්ෂකයා කිරීම හරහා පක්ෂය කනත්තට යනවා කියන කතාව මම අවුරුදු 5කට ඉස්සෙල්ලා කිව්වා. ඒක රහසක් නෙවෙයි. හැබැයි බලන්න අවුරුදු 5ක් යනකොට කිව්වෝ වගේම එක්සත් ජාතික පක්ෂය කනත්තට ගියානේ. ඒක වැරදි තීන්දුවක්. ඇත්තටම එදා මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිතුමා අපේක්ෂකයා නොකර කරු ජයසූරිය හෝ සජිත් ප්‍රේමදාස අපේක්ෂා කරා නම් ඒත් දිනනවා. ඔය එක එකනා මොන තර්ක කිව්වත් එහෙනම් අපිට ඒ ජයග්‍රහණය කරන්න තිබුණා. ඒක 100%ක් මගේ නම් විශ්වාසය තිබුණා. අපි වරද්ද ගත්තේ අන්තිමට එක්සත් ජාතික පක්ෂයක් නැතු වුණා. එක්සත් ජාතික පක්ෂයේ ජනාධිපති අපේක්ෂකයෙක් අපිට නැතු වුණා. අවසානයේදී එක්සත් ජාතික පක්ෂය විනාශයටපත් වුණා ඒ වැරදි තීන්දුව නිසා. මන්ත්‍රීතුමනි ඔබතුමන් කනත්ත ගේට්ටුව ගාවින් බැහැලා ගිහිල්ලා ආපහු ඒ පෙරහැරටම එකතු වෙනවා. ඔව් එකක් මම ඇත්තටම මෛත්‍රීපාල සිරිසේන මහතා පරාජයටපත් කළ යුතුයි කියන දැඩි ස්ථාවරයක හිටියේ. ඒක වැරදි කියලා. මම රනිල් වික්‍රමසිංහ මහත්තයාට ලියලා දුන්න ලියුමේ ඉලාස්වීමක් මම දුන්නානේ. ඒ ඉලාස්වීම දුන්නේ 2014 දෙසැම්බර් මාසේ 8 වෙනිදා. ඒ ලියුමේ සම්පූර්ණ පිටු 4ක ලියුමක්. ඒ පිටු 4ක ලියුමේ සම්පූර්ණ මේ කතාව කියලා මගේ ඉලාස්වීම දීලා මම එළියට බහලා ආවේ. ඒක ගෞරවනීය සමුගැනීමක්. හැබැයි මම කිව්වා මම කිසි පිටකත් මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිතුමාට උදව් කරන්නේ නැහැ, සහයෝගය දෙන්නේ නැහැ කියලා. ඉතින් මම ඇත්තටම ඊට පස්සේ ඒ මෛත්‍රීපාල සිරිසේනව පරාජය කළ යුතුයි කියන ස්ථාවරයකින් මහින්ද රාජපක්ෂ මහත්මයාට ජනාධිපතිවරණයේදී සහයෝගය දෙන්න ඉදිරිපත් වුණා. හැබැයි ඒක පක්ෂ සමාජිකත්වයක් ගැනීමක්වත් පක්ෂයට බැඳීමක්වත් නෙවෙයි. ඒ අතර කාලය තුළ ජනාධිපතිවරණයෙන් පස්සේ මාව පක්ෂ සමාජිකත්වයෙන් නිරපුවා. රනිල් වික්‍රමසිංහ මහත්තයා පොත්‍යාධිකාරී මණ්ඩල රැස්වීමක් තියලා විභාගයක් නොකර නිදහසට කරුණු කියන්නේ ඉඩක් නොදී මම පක්ෂ සමාජිකත්වයෙන් නිරපුවා. මම සුප්‍රීම කෝට් එකට ගියා නැත්නම් ශ්‍රේෂ්ඨාධිකරණයට ගියා මගේ මූලික අයිතිවාසිකම් පෙස්සමක්. මොකද්ද මම කිව්වේ මම මෙන්න මේ කාරණා නිසා තමයි මේ තීරණය ගත්තේ. හැබැයි මං එක්සත් ජාතික පක්ෂයෙන් ඉවත් කිරීම නීති විරෝධී කියලා කියන්න කියලා. ඇත්තටම ශ්‍රේෂ්ඨාධිකරණයේ තීන්දුව දුන්නා. මම පක්ෂෙන් නිරපීම විවස්ථා විරෝධී ඒක නීති විරෝධී කියලා ශ්‍රේෂ්ඨාධිකරණයේ තීන්දුවක් දුන්නා. ඒ අනුව මම කොහෙත් සමාජිකෙක් වුණේ නැහැ. නමුත් යහපාලන කාල සීමාව තුළ විවිධ ප්‍රශ්න වලට මැදි වෙලා මම ටික කාලයක් දේශපාලනය නොකර හිටියා. නමුත් සජිත් ප්‍රේමදාස මැතිතුමා එක්ක මගේ සම්බන්ධය දිගටම තිබුණා. එතුමා
ජනාධිපති අපේක්ෂක හැටියට නම් කරනකොට මුලින්ම ප්‍රසිද්ධියේ ආරාධනා කළේ මට ඒ කිව්වේ ඇවිල්ලා එතුමාගේ ඡන්ද ව්‍යාපාරයේ මෙහෙයුම් කටයුතු බාර ගන්න කියලා. ඒ අනුව ප්‍රධාන මෙහෙයුම් කාර්යභාරය සඳහා එතුමා වෙනුවෙන් අහපව ගියා. මොකද ගියා කියන්නේ මම එතුමාගේ කාර්යභාරය සම්පූර්ණයෙන් බාර අරගෙන අනිත් කණ්ඩායමත් එක්ක එකට එකතු වෙලා එතුමාගේ ජනාධිපතිවරණ ව්‍යාපාරය මෙහෙයුවා. අපි දන්න විදිහට අපි මාධ්‍යවේදීන් විදිහට දන්න විදිහටත් රටේ දේශපාලනය පිළිබඳ උනන්දු වෙන ජනතාව දන්න විදිහටත් රනිල් වික්‍රමසිංහ මහත්මයා සහ සජිත් ප්‍රේමදාස මහත්මයා අතර මේ සමගියේ පාලම එක්සත් ජාතික පක්ෂය ඇතුලේ ඇති කරන්නට මූලික වුණේ ඔබතුමා. හැබැයි මේ සමගිය ඇති වෙනවාට අකමැති පිරිසක් එක්සත් ජාතික පක්ෂය ඇතුලේ හිටියා නේද මේ දෙන්න එකට එක වේදිකාවකට නගිනවාට? ඔව් ඒක සම්පූර්ණ ඇත්ත. මොකද හේතුව මම ඔය අහපු ප්‍රශ්නේ මතුවෙච්ච කාල සීමාව මට මතක හිටින්නේ 2013 මුල 14 අවසානයේ වගේ. එතකොට 2010 මැතිවරණයෙන් පස්සේ අවුරුදු 4ක් රනිල් වික්‍රමසිංහ මහත්තයයි සජිත් ප්‍රේමදාස මහත්තයයි පක්ෂ නායකයයි නියෝජ්‍ය නායකයයි දෙදෙනා එකම වේදිකාවකට එන්නේ නැහැ. එක්කෙනෙක් හිටියොත් අනිත් එක්කෙනා නැහැ. පක්ෂ සම්මේලනයකටවත් එකට වාඩි වෙන්නේ නැහැ. ඒ තරම් විරසකභාවයකින් දෙදෙනා හිටියේ. ඒක ඇත්ත කතාවක්. ඉතින් කොහොම හරි ඔය කාල සීමාවේ තමයි ඌව පළාත් සභා මැතිවරණයට ආවේ. ඒක ඌව පළාත් සභා මැතිවරණය ආපුවම ඌව පළාත් සභා මැතිවරණයට හරින් ෆ්‍රෑන්ඩු මන්ත්‍රීතුමා ඉල්ලා අස්සලා මහමැති අපේක්ෂක හැටියට ඉදිරිපත් වෙන්න කැමතියි කියලා ප්‍රකාශ කරපුවාම එතුමාගෙන් මට ඉල්ලීමක් ආවා. ඒක තමයි කොහොම හරි මේ දෙන්නම මගේ ඡන්ද ව්‍යාපාරයට ගෙනාවොත් විතරයි මම අස්සලා ඉල්ලන්නේ කියලා. එතකොට ඒක මම බාරගත්තා. මම කිව්වා ඔව් පක්ෂයේ සමගිය ඇති වෙන්න ඕනේ. අපිට මේකත් එක්ක ජනාධිපතිවරණයක් එනවා කියලා අපි දැනගෙන හිටියා. මොකද ඌව පළාත් සභා මැතිවරණයේ එක්ක ජනාධිපතිවරණයක් එන ලකුණු අපිට පේනවා. පේන නිසා මම දැඩි ව්‍යායාමයක යෙදුනා මේ දෙදෙනා එකම වේදිකාවට ගේන්න. ඒක ඇත්තටම සාර්ථක කරගන්න පුළුවන්කම ලැබුණා. ඌව මැතිවරණයේ වෙනුවෙන් අපි පස්සර තිබුණු අපේ සංවත්සර මට මතකද 67 වෙනි සංවත්සරේ. ඒ 68 වෙනි සංවත්සරේ වෙන්න ඕනේ. ඒ සංවත්සර වේදිකාවට දෙන්නම එකට ගෙනාවා. ඒ ගෙනාවේ එකක් සජිත් ප්‍රේමදාස මහත්තයාගේ ඒ වෙනකොට නියෝජ්‍ය නායකකමෙන් ඉවත් කරලා තිබුණේ. ඒක ලබා දෙන පොරොන්දුවත් ඒ වගේම එතුමාට වක්කීම් දෙන පොරොන්දුවත් ඒ සියල්ලත් එක්ක මගේ සහතික කිරීම මත සජිත් ප්‍රේමදාස මහත්මයාත් රනිල් වික්‍රමසිංහ මහත්මයාත් එක්ක වේදිකාවට නැංගුවා. හැබැයි ඔබ කිව්වා වගේ ඒක ලේසි පහසු ක්‍රියාමාර්ගයක් නෙවෙයි. ඒකට දැඩි ලෙස විරුද්ධ වුණ කණ්ඩායමක් හිටියා. එදා ඒ වේදිකාවට සජිත් ප්‍රේමදාස මහත්මයා නගිනකොට තව 4-5 දිනක් බැහැලත් ගියා. ඒ බැහැලා ගිය කණ්ඩායම අද දේශපාලනේ නැහැ. එතකොට ඒගොල්ලෝ දැඩි විරෝධයක් දැක්වුවා. මට මතකයි ඔය මංගල සමරවීර මහත්මයා දැන් ජීවිතුන් අතර නැති නිසා එතුමා ගැන සඳහන් කිරීම ගැලපෙන්නේ නැහැ. එතකොට ඊළඟට මට මතකයි රවි කරුණානායක හිටපු මුදල් ඇමතුමා, දයා ගමගේ මැතිතුමා, විජේදාස රාජපක්ෂ මහත්මයා මේගේ කණ්ඩායමක් ඒ වෙලාවේ ඒකට එකඟ වුණේ නැහැ. නමුත් මම කිව්වා නෑ සජිත් ප්‍රේමදාස සහ රනිල් වික්‍රමසිංහ එකට හිටියොත් තමයි අපිට දිනන්න පුළුවන්. නැත්තම් පක්ෂය කැඩෙනවා. ඒ නිසා මේ දෙක එකට එකතු කළ යුතුයි කියලා ඒ පියවර මම කරා. ඒක ජනතාව බොහොම සතුටින් බාරගත්තා. අවසානයේදී මේ සියලු දෙනා එක තැනකට එනවා. ඔබ කිව්ව මංගල සමරවීර හිටපු අමාත්‍යවරයා ඊළඟට අනිකුත් අය සියල්ලම එකම වේදිකාවකට එනවා. නමුත් ඒ වේදිකාවට එනකොට ඔබ විතරයි ඒ වේදිකාවේ හිටියේ නැත්තේ. ඔබ වෙනත් පාර්ශවයක හිටපු නිසා. මම ආයෙත් අහන්න තියෙන්නේ මන්ත්‍රීතුමනි දැන් එක්සත් ජාතික පක්ෂයට ඒ බලය ලබා ගන්නට ඒ වෙලාවේ උදව් කරේ මෛත්‍රීපාල සිරිසේන අපේක්ෂකතුමා. ඔහු දිනපු හින්දා තමයි මහමැතිවරණ දිනා ගන්නට පුළුවන්කමක් හම්බුනේ. ඒකත් සරල බහුතරයක්වත් නැතුව. අවසානයේදී මේ ඔක්කොම ටික එකට එකතු වෙලා ඉද්දි අතුරු විරසකයක් ඇති වෙනවා. ඒ විරසකයේදී පළමුවෙනියෙන්ම රනිල් වික්‍රමසිංහ මැතිතුමන්ගේ අග්‍රාමාත්‍ය ධූරයෙන් ඉවත් කරලා අග්‍රාමාත්‍ය ධූරේ බාර ගන්නට ආරාධනා කරන්නේ වර්තමානයේ ඔබේ නායකයාට. එවැනිම සමාන කතාවක් මේ අරගලයේදී මම එන්න හදන්නේ එතන. මේ අරගලයේදී සිද්ධ වෙනවා සජිත් ප්‍රේමදාස මහත්මයාට ආරාධනා කරන මෛත්‍රීපාල සිරිසේන හිටපු ජනාධිපතිවරයා එන්න ඇවිල්ලා අගමැතිකම බාර ගන්න. අපි ඔයාට උදව් කරන්න ලෑස්ති කියන කාරණේ. අද දිනේදී ඔබේ කියවීම මොකද්ද මේ ආරාධනයේ? මේ මොහොතේ අපි ඇත්තටම මේ ඔය අගමැතිකම් බාර ගන්න නැත්නම් අන්තර්වාර පාලන බාර ගන්න යෑම ඊතරම් සුසු දෙයක් නෙවෙයි. මොකද ඇත්තටම අපිට ජනතා බලයක් එහෙම නැහැ. මම කියන්න කැමති පටන් ගන්නකොටම ওই රනිල් වික්‍රමසිංහ මහත්තයා සහ එක්සත් ජාතික පක්ෂය ලබා දුන්නු සහයෝගය නිසා තමයි මෛත්‍රීපාල සිරිසේන මහතා ජනාධිපති වුණේ. නැත්නම් ඔහු නිසා එක්සත් ජාතික පක්ෂය දිනුවා නෙවෙයි. එක්සත් ජාතික පක්ෂය නිසා ඔහු දිනුවා.
ඇත්තටම විය යුත්තේ එතනයි. නැත්තම් සජාතික පක්ෂ නොතිබුණා නම් වෙන බලයකින් ඔහුට ජනාධිපති වෙන්න හැකියාවක් තිබුණේ නැහැ. ඉතින් එක්සත් ජාතික පක්ෂයේ මුල් වෙලා ප්‍රධාන දේශපාලන පක්ෂය හැටියට මෛත්‍රීපාල සිරිසේන පිළිගැනීම සහ ඔහු ජනාධිපති කරවීමේ සටන එක්සත් ජාතික පක්ෂය බාර ගැනීම හරහා තමයි අනිත් කණ්ඩායම ගොඩ වුණේ. නැත්තම් දිනන් නැහැ කියලා සැකයක් තිබුණා නම් ඒ බහුතරය එතන එකතු වෙන්නේ නැහැ. ඒක එකක්. දෙක තමයි රනිල් වික්‍රමසිංහ මහතාගේ සහ මෛත්‍රීපාල සිරිසේන මහතා අතර පරිපාලනමය කටයුතු වලදී යම් විරක්ෂාවයක් තිබුණා කියලා මම දන්නවා. මොකද හේතුව ඒ දෙදෙනා අන්ත දෙකක් ගැන කල්පනා කරන දෙන්නේ. රනිල් වික්‍රමසිංහ මහත්තයා හිතන හැටියට නෙවෙයි මෛත්‍රීපාල සිරිසේන මහත්තයා හිතන්නේ. ඒක ප්‍රායෝගිකව මම දන්නවා. එතකොට ඒ නිසා උන්ගේ මත ගැටුම් මතු වුණා. උන් ගන්න තීරණ ගැන දේශපාලන වශයෙන් අදහස් දෙකක්. එතකොට උන් පෙනීසප කඳවුරු දෙක අදහස් දෙකක්. මම හිතන්නේ බරද්දගත්ත ප්‍රධානම කාරණේ තමයි මෛත්‍රීපාල සිරිසේන මහතා නිර්පාක්ෂික අපේක්ෂකයෙක් හැටියට ඇවිල්ලා ඔහු ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ සභාපති ධූරයේ බාර ගැනීම තමයි කරපු ලොකුම වැරද්ද. මම දන්නේ හැටියට නම් ඒ වැරද්ද සිද්ධ වුණේ රනිල් වික්‍රමසිංහ මහත්තයාම තමයි මග පන්නවල තියෙන්නේ. ඇයි? ගිහලා ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ බාර ගන්න කියලා. ඒ බාර ගැනීම සිදු නොවි ඔහු නිර්පාක්ෂික ජනාධිපතිවරයෙක් හැටියටම දිගටම හිටියානම් මෛත්‍රීපාල සිරිසේන මහතා අතින් ඔවැනි වැරද්දක් වෙන්නේ නැහැ. ඒ කියන්නේ ඔය දින 52 කාලේ වුණා වගේ රනිල් වික්‍රමසිංහ මහත්තයා වයින් කරලා ආයි මහින්ද රාජපක්ෂ මහත්තයා අගමැති කරලා ඒ වගේ වැරදි තීන්දුවකට යන්නේ නැහැ. කොහොම හරි ඒ සිද්ධිය වුණා. දැන් අද අපි කියන්නේ අපිට ජනවරමක් හරියට නැතුව මේක බාර ගන්න එපා කියලා. අපි ජනවරමකින්ම බාර ගමු. ඒකල් කවුරු හරි ආණ්ඩු කරන කෙනෙක් ඉන්නවා නම් අපි අපේ න්‍යාය පත්‍රයක් දෙනවා. පොදුවේ වැඩ කරනවා නම් අපි ඒ සියල්ල සඳහා සහයෝගය ලබා දෙනවා. එකක් අපි කියන්නේ මේ 21 වෙනි සංශෝධනය, දෙක රටේ ජාතික වැඩපිළිවෙල මේ අර්බුදයට මුහුණ දෙන්න අපි එකට එකතු වෙලා කොයි විදිහටද වැඩ කරන්න කියන කාරණේ ඒවට අපි සහයෝගය දෙන්න සූදානම්. ඒ වෙනතු කකුලෙන් අදිනව නෙවෙයි. හැබැයි අපි කියන්නේ නිශ්චිත කාලසටහනක් තියෙන්න ඕනේ. දැන් දැක්ක ජනතා විමුක්ති පෙරමුණත් ඒ කතාවම කියලා තිබුණා. ඒ නිසා ඒ කාලසටහන අපි එකතු වෙලා හදමු. හදලා නිශ්චිත කාල සීමාවකදී මෙන්න මේ වැඩ ඉවර කරමු. එතකොට මේ රටේ මේ අර්බුදයේ යම් ආකාරයක වෙනත් ආර්ථිකකට හැරිලා වර්ධනය කරගන්න අපිට පුළුවන්කම ලැබෙයි. එතකොට අපි මැතිවරණයක් තියමු. ජනතාව තෝරලා දෙන ජනවරමකින් තමයි අපි ආණ්ඩු කරන්නේ. මන්ත්‍රීතුමනි දැන් ඊළඟ ප්‍රශ්නයක් බවට පත් වෙනවානේ. දැන් සැලැස්මක් ඇතුව අපි ඉස්සරහට යනවා, රටක් විදිහට ඉස්සරහට යනවා. ගිහිල්ලා මේ තිබෙන වර්තමාන ඛේදජනක තත්ත්වයෙන් අපිට ඉස්සරහට එන්නට උවමනාවක් තිබෙනවා. ඒත් එක්කම ඊට පස්සේ තව අවුරුදු දෙකමාරක් අතර යනකොට අපිට ජනාධිපතිවරණයට යන්න පුළුවන්කමක් තියෙනවා, මහමැතිවරණයට යන්න පුළුවන්කමක් තිබෙනවා. ඔබ ඇතුළු ඔබේ නායකයා ඇතුළු සමගි ජන බලවේගය දැන් සමගි ජන සන්ධානය බවට පත් වෙලා තිබෙනවා. එතකොට දැන් ඔබ කාත් එක්කද මේ සාකච්ඡා කරගෙන යන්නේ මේ තියෙන තත්ත්වයේ වෙනස් වීමක් සිදු වුණොත් හෝ එන මැතිවරණයක ප්‍රතිඵලය අනිත් පැත්තට හැරුණොත් හෝ ආණ්ඩු පිටවන්නට අවශ්‍ය කරන්නේ එක්සත් ජාතික පක්ෂයත් එක්ක එකතු වෙනවද ආපහු? ඇත්තටම එක්සත් ජාතික පක්ෂයක අමුතුවෙන් එකතු වෙන්න දෙයක් නැහැ. මම එහෙම කියන්නේ බිම්මට්ටමේ ජනතාව හැම විටම අපි එක්කකට වැඩ කරනවා. එතන ඔය එක්සත් ජාතික පක්ෂයේ මූලස්ථානයේවත් නැත්නම් පක්ෂ නායක රනිල් වික්‍රමසිංහ මහත්තයාවත් නැත්නම් ඒකේ නිලධාරීවත් එක්සත් ජාතික පක්ෂයේ නෙවෙයි. බිම ඉන්න සමාජිකයෝ එක්සත් ජාතික පක්ෂයේ. ඇත්තටම අපේ බහුතරය එක්සත් ජාතික පාක්ෂිකයන්. ඒක අපි ගියාම බොහොම පැහැදිලිව පේන දෙයක්. ඉතින් ඒ නිසා ගමේ පාක්ෂිකයන් එකට එකතු කරගන්න අපි සියලුම දෙනා එකට වැඩ කරන්න දැන් අපි ක්‍රියාමාර්ග ගනිමින් තිබෙන්නේ. ඒ නිසා අනාගතයේ කොහොමත් බිම්මට්ටමේ එකට එකතු වෙයි. මොකද මේ වෙලාවේ එක්සත් ජාතික පක්ෂය කියලා ලේබල් යාලවගෙන වෙනම යන්න බෑ. වෙනම යන්න පුළුවන්කමකුත් නැහැ. එහෙම හයියකුත් නැහැ. ඒ නිසා සමග ජන බලවේගය අපේ සන්දානයේ සමග තමයි යා යුතුව තිබෙන්නේ. දෙක ඇත්තටම අපි කා සමගද යන්න කියන ප්‍රශ්නේ තියෙන්නේ දැන් අපිත් එක්ක වැඩ කරන පක්ෂ ගණනාවක් තිබෙනවා. දැන් සමගේ පෙරමුණත් එක්ක වැඩ කරන අනිකුත් දේශපාලන පක්ෂ ඒ අයත් එක්ක කොහොමද වැඩ කරන අනාගතයේ තව කණ්ඩායම හැදෙයි. ඒකයි අපි සමගි ජන සන්දානය කියලා මොකද පොදු පෙරමුණක් හැටියට හඳුනගන්නේ. මොකද අපිට උවමනයි ඊළඟ මැතිවරණයේදී අපේ අදහස් සුදහස් පොදුවේ හැමදෙනාට පිළිගත හැකි ප්‍රතිපත්ති මේවත් එකට වැඩ කරන්න පුළුවන් කණ්ඩායම එකට එකතු කරන වැඩ කරන්න. ඉතින් අපි ඒකට බොහොම දූර්තයි. හොඳයි අපි අද කතා බහ කරමින් සිටින්නේ සරුදා දිනේ සූලිය සමගි ජන බලවේගයේ ජාතික සංවිධායක හිටපු අමාත්‍ය පාර්ලිමේන්තු මන්ත්‍රී තිස්ස අත්තනායක මහතා සමගින් සූදානම් වෙන්නේ අවසාන කෙටි විරාමය ලබා ගන්නට. අපි ඉන්පසු තවත් බොහෝ කරුණු කාරණා තිස්ස අත්තනායක මන්ත්‍රීතුමාත් එක්ක කතා බහ කිරීමේ බලාපොරොත්තුවෙන් කෙටි විරාමයකට යමු.
අපි අද සඳුදා දින සුලියෙන් කතා බහ කරමින් සිටින්නේ වර්තමානයේ අපි මුහුණ දී තිබෙනා වූ දේශපාලනික කරුණු කාරණා පිළිබඳව විශේෂයෙන්ම රටක් විදිහට ජාතියක් විදිහට අද අපි මුහුණ දී තිබෙනා වූ තත්ත්වය පිළිබඳව මේ තත්ත්වෙන් අපි ගොඩ එන්නට අවශ්‍ය කරන්නේ කොහොමද? එහිදී සිවිල් පුරවැසියාගේ කාර්යභාරය ඔහුගේ භූමිකාව කෙබඳු විය යුතුද? ඒ වගේම දේශපාලඥයාගේ රාජ්‍ය පාලකයාගේ භූමිකාව කෙබඳු විය යුතුද කියන කාරණේ සම්බන්ධයෙන් මන්ත්‍රීතුමනි අපි ඉන්නේ අවසාන මිනිත්තු කිහිපේ. මම කැමති මෙහෙම මේ ගෝල් ෆේස් අරගලය නැත්තම් මේ ඇති තිබෙනා වූ අරගලය මධ්‍යස්ථ සිවිල් ජනතාව විසින් අතට අරගෙන ඉදිරියට අරගෙන එන මේ වෙනසට අවශ්‍ය කරන මූලික පසුබිම පිළිබඳව කතා බහ කරනකොට අපි එක් තැනක නැවතී තිබෙනවා. ඒ තමයි දැන් දවස් 21කට ආසන්න කාලයක් ගෝල් ෆේස් එක පුරා ඉන්න මේ අරගලයේ යෙදෙන සාමාන්‍ය ශ්‍රී ලාංකේය ජනතාව. හැබැයි මෙතනට දැන් නායකත්වයක් අවශ්‍යයි. අපි දකිනවා මේක මෙතනින් එහාට දැන් කොහොමද යන්නේ, කොහාටද යන්නේ කියන මේ දිශානතිය පිළිබඳව ලොකු ප්‍රශ්නයක් තිබෙනවා. ආණ්ඩුව කියනවා අපි යන්නේ නැහැ කියන තැන ඉඳගෙන වෙලාවකට අපි යනවා කියනවා. නමුත් රටේ ජනතාව බලාපොරොත්තු වෙන දේශපාලනික කරුණු කාරණා කෙසේ වෙතත් ඉදා දිනේදී තමන්ගේ කුස පුරවා ගැනීමට අවශ්‍ය කරන දේවත් කෙමින් ජනතාවගෙන් ඈත් වෙලා යනවා. එහෙනම් මේ අරගලය අපි දැන් කොතනටද ගෙනියන්නට අවශ්‍යයි? ඇත්තටම අරගලයේ යම් ආකාරයක විසඳුමක් සඳහා යා යුතුව තිබෙනවා. දැන් මේ විසඳුම යා යුතුව තිබෙන්නේ අපේ ව්‍යවස්ථානුකූල තත්ත්වයකින්නේ. ඇත්තටම විධායක ජනාධිපතිවරයා සහ ආණ්ඩුව කරේ තියෙන දැඩි පීඩනය හමුවේ තමයි මේ අරගලේ ගොඩනගන්නේ. ඇත්තටම මම හිතනවා මිනිස්සු මේ තරම් ලොකු පීඩනයකින් එළියට බහින්නේ නැහැ. ගෑස් ටික හරියට දෙන්න පුළුවන් වුණා නම්, විදුලි බලය දෙන්න පුළුවන් වුණා නම්, ඒත් එක්කම තෙල් ටික පොලිම් නැතුව දෙන්න පුළුවන් වුණා නම්, මේ උද්දමනය යම් ආකාරයේ පාලනය වුණා නම් මිනිස්සු මෙහෙම එළියට බහින්නේ නැහැ. බැරිම තැන තමයි මෙහෙම බහැලා ඇවිල්ලා ඉන්නේ. ඒවට උත්තර ටිකක් හොයන්න ඕනේ. හැබැයි ඒක උත්තර දෙන්න මේ ආණ්ඩුව අසමත් නම් අපි මොකද්ද කළ යුතු තිබෙන්නේ? ආණ්ඩුව වෙනස් කරන්න තිබෙනවා. ඒකට අපිට ගන්න ක්‍රියාමාර්ග කීපයක් තිබෙනවානේ. එකක් ඔවුන් පෙන්ලා දෙන මූලික කාරණා 4 ඉටු කිරීම වෙනුවෙන් එය ඇත්තටම ගෝල් පේස් අරගලයේ දෙන කණ්ඩායමේ මූලික කාරණා 4ක් පමණක් නෙමෙයි. ඒක රටේම කාරණා 4ක්. මම ඒකයි කිව්වේ ඔය ජනාධිපතිවරයා ඉවත් කිරීම, ආණ්ඩුව වෙනස් කිරීම, ඊළඟට දූෂණයට විරුද්ධව නීති සම්මත කිරීම, ඔබ අහුවා විගණනයක් ගැන, ඒ කාරණේ ගැන ඒත් එක්කම රටේ අරංගිය සම්පත් හොරකම් කරලා තියෙනවායි කියලා මේ එක එකනා කියන දේවල් ඒවා ටික ඔක්කොම අපෝ රටට ගේන්න අන්න ඒ වගේ පියවර ගන්න කියලානේ. ඒතකොට ඒවා ක්‍රියාත්මක කිරීම සඳහා යම් ආකාරයක ව්‍යවස්ථාමය පියවරකට අවතීර්ණ වෙන්න තිබෙනවා. ඒ නිසා අපිටත් වගකීමක් තිබෙනවා මේ කාරණා සඳහා යම් විදිහක දායකත්වයක් ලබා දීම. ඒකේ මූලික ඒක තමයි සමග ජන බලවේගය දැන් ගත්තේ. ඒක තමයි අපි 21 වෙනි සංශෝධනයෙන් ඉදිරිපත් කරලා තිබෙන්නේ. ඒත් එක්කම දෙවෙනි, තුන්වෙනි, හතරවෙනි අනිකුත් කාරණා සඳහා යා යුතුව තිබෙනවා. අපි ඇත්තටම පක්ෂයක් හැටියට ඒ වැඩ පිළිවෙලේ යථාර්ථය තේරුම් අරගෙන ඒ තියෙන මූලික අදහස තේරුම් අරගෙන ඒවා යථාර්ථයක් බවට පත් කරන්න පියවර ගනිමින් තිබෙනවා. ඉතින් අපි ඒවට නායකත්වය දෙමින් ක්‍රියා කරන්නේ. මොකද හේතුව ඇත්තටම කොතනකවත් අර කිව්වාගේ අර රට පුරා චිත්‍රයන්ද වගේ ඇතිවෙච්ච යම් ආකාරයක ඒක වෙනම අදහසක්. නමුත් ඒ වගේ මේ අරගලයක් ඒ විදිහට Facebook එක හරහා යම් සංනිවේදන ක්‍රම හරහා බිහිවෙච්ච දෙයක්. හැබැයි මේක ඉස්සරහට යන්න නම් නායකත්වයක් අවශ්‍යයි. ඒ නායකත්වය ලබා දීම සඳහා සමග ජන බලවේගයේ සූදානම්. හැබැයි ඒ කියන්නේ දේශපාලන වශයෙන් ඔවුන් වෙනුවෙන් පෙනී සිටීම පමණක් නෙවෙයි. ඔවුන්ගේ අදහස ක්‍රියාවට නැංවීමේ මූලික වාක්‍යෙම ඉෂ්ට කරන්න පුළුවන්නේ සමග ජන බලවේගයට කියන එක පැහැදිලි. මොකද ජන වරමක් ගන්න කණ්ඩායමකට මේක කරන්න පුළුවන්නේ. ඇත්තටම අපි ප්‍රජාතන්ත්‍රවාදී ව්‍යුහයක් තුළනේ ජීවත් වෙන්නේ. එතකොට ප්‍රජාතන්ත්‍රවාදී ව්‍යුහයක් තුළ ඒකාධිපති වැඩවක් නැත්නම් ඒවා පැත්තකට දාලා නීති විරෝධී වැඩවත් කරන්න බෑ. මම ඒකයි කියන්නේ අරගලයේ යෙදෙන අය ඇත්තටම ගෝල් පේස් අරගලයේ යෙදෙන අය නම් සාමකාමී ඒත් එක්කම වුන් බොහොම නිදහස් මතදාරින් හැටියට ක්‍රියා කරනවා අපි දකිනවා. නමුත් යම් ආකාරයක මේකට කඩාකප්පල් වැඩ අර එහෙම එකතු වුණොත් ඒවා හරි භයානකයි. ඒ නිසා දැන් ඒ අදහස තේරුම් අරගෙන ඒ අදහස ක්‍රියාවට නැංවීම සඳහා අදාළ නායකත්වය ලබා දෙන්න සමග ජන බලවේගයේ සූදානම්. හරි ඔබ කොයි වගේ පාර්ශවත් එක්කද සාකච්ඡා කරන්නේ මේ පිළිබඳව තීන්දුවක් තීරණය ගන්න වගේම අනාගතයේදී බලාපොරොත්තු වෙන සමග ජන බලවේග ආණ්ඩුව එහි ව්‍යුහය පිළිබඳව කතා කරොත් කොයි වගේ සන්දානගත වීමකටද සූදානම් වෙන්නේ? ඇත්තටම අපි විවෘතයි. ඒ කියන්නේ අපේ කොහෙවත් සීමාවල් දාගෙන නැහැ. එකක්
රටේ පුරවැසියන් හැටියට මේක පොදු ප්‍රතිපත්තියක් ගොඩනැගීමට සහ පොදු ජාතික වැඩපිළිවෙලක් ගොඩනැගීමට කැපවෙච්ච දේශපාලන පක්ෂයක්. අපි කාවත් කියන්නේ කොයිම ජනවාර්ගිකකවත් කොටස් කරලා කොන් කරලා මුල්ලකට තල්ලු කරන්නේ ශ්‍රී ලාංකික අනන්‍යතාවය තමයි අපේ මූලිකම තේමාව. දෙක ඇත්තටම වැටිච්ච රට යලි ගොඩ ගන්න අපි ගන්න ඕන උපාය මාර්ගික පියවර කීපයක් තියෙනවා. ඒක කෙටි කාලීන, මධ්‍ය කාලීන, දීර්ඝ කාලීන ගත යුතුව තිබෙනවා. එතකොට දැන් ඇත්තටම මේ සඳහා අපේ තියෙන වැඩපිළිවෙල තමයි රටේ ආර්ථිකය නම් ගන්න ඕන. දැන් බලන්න මිනිස්සුන්ට වියදම් කරන්න මුදල් නැහැ. අර ක්‍රය ශක්තිය නැහැ කියලා කියන්නේ ආර්ථික උද්‍යානය කියනකොට මිලදී ගැනීමේ හැකියාව නැහැ. ඕන් ක්‍රය ශක්තිය අතින් වැටිලා. එතකොට මේ සමාජ සාධාරණත්වයේ ඉටු කළ යුතු ඒ පහළ මට්ටමේ ආදායම් නැති පුද්ගලයන් සඳහා ඒ මිලදී ගැනීමේ හැකියාව වර්ධනය කරන්න අපිට යම්කිසි වැඩපිළිවෙලක් ඕනේ. මොකද එහෙම දැන් ඔය සමාජ ආධාර සමාජ වෙනත් ආකාරයෙන් ඔය ක්‍රියාත්මක වන වැඩපිළිවෙළවල් ඒ තරම් ඉලක්කගත වැඩපිළිවෙලක් නෙවෙයි. දැන් බලන්න ඔය දැන් සමුද්‍ර ව්‍යාපාරය වුණා. ඒක දේශපාලන ව්‍යාපාරයක් නේ. ඊට වඩා වෙනස්කමක් වුණා ජනසේවා ව්‍යාපාරය. මම ජනසේවා ව්‍යාපාරය කරන කාලේ හිටපු කෙනෙක්. මම දන්න ජනසේවා ව්‍යාපාරයේ ප්‍රේමදාස ජනාධිපතිතුමා ගේනකොට එතුමාට ඉලක්කයක් තිබුණා මේ රටේ දිළිඳුකම තුරන් කිරීම කියන ඉලක්කය. ඒ වගේම සමාජ පරිසරයේ ශක්තිමත් කරන ඒ කියන්නේ පවුලක් හැටියට ශක්තිමත් කරන ඉලක්කයක් තිබුණා. ගමේ ආදායම් වැඩි කරන ඉලක්කයක් තිබුණා. ඒ වගේ ඉලක්කගතව තමයි ඒක කරේ. හැබැයි සමෘද්ධි වගේ ඒවට වියදම් කරන රුපියල් බිලියන 19ක් 20ක් මුදල් ඇත්තටම ඉලක්කයක් නැති දේශපාලන ව්‍යාපාරයක් වෙලා. ඒ නිසා සමගි ජන බලවේගයේ මේවා දිහා බලන්නේ ඇත්තටම ඉලක්කගත වැඩපිළිවෙළවල් පුජ්‍යලයා ගම රට මේ සංවර්ධනය සඳහා කෙලින්ම ඉලක්කගත වැඩපිළිවෙලකට යන්නේ. ඒකට ජාතික වැඩපිළිවෙලක් අපි නිර්මාණය කරලා තිබෙන්නේ. ආණ්ඩුව ආවට පස්සේ මේවා කරන්න කියලා නෙවෙයි. ආණ්ඩුව එන්න ඉස්සර වෙලාම මේ ජාතික වැඩපිළිවෙල අපි දැන් සකස් කරලා තිබෙනවා. අපේ මූලික අදහස තමයි මේ කවුරු හරි ඒ කරන කටයුත්තක් තිබෙනවා නම් ඒකට උදව් කරන. ඒකයි අර මහ බැංකුවට ගිහලා මහ බැංකුව අධිපති හම්බ වෙලාම අජිත් නිවාඩ් කබ්‍රාල්ට කිව්වේ මේ අර්බුදයෙන් ගැලවෙන්න මෙන්න මේ පියවර 3-4 ගන්න කියලා. හැබැයි ඒවා අහුම්කම් දුන්නේ නැහැ. ඒ කොහොම වතත් අපි ඒ සඳහා ජාතික වැඩපිළිවෙලක් හදාගෙන මුණ දෙන්න සූදානම්. ඔබතුමා කිව්වා දැන් ඊටම හොඳ වටිනා කාරණේ. මොකද මගේ ඊළඟ ප්‍රශ්නේ මම අහන්නට හිතාගෙන හිටියේ ඒ ඔස්සේම ක්‍රය ශක්තිය නැත්නම් අපිට මිලදී ගැනීමේ හැකියාව පිළිබඳව ප්‍රශ්නයක් තිබෙනවා. මිලදී ගැනීමේ හැකියාව තිබුණත් මන්ත්‍රීතුමනි ඉදිරියේදී අපිට එහෙම ගන්නට අවශ්‍ය කරන බඩු භාණ්ඩ රට තුළ තිබෙයිද කියන ප්‍රශ්නේ පිළිබඳව තියෙන. දැන් සාමාන්‍ය ජනතාව කතා බහට කියන දෙයක් තමයි දැන් නම් සල්ලි තිබිලත් ඇති වැඩක් නෑ අපිට. සල්ලි නැතුවත් ඉන්න අය කියන කතාව සල්ලි නැති නිසා අපිට වැඩක් නෑ. සල්ලි තියන අය කියනවා කොහොම හරි දෙයක් අපිට කරගන්න පුළුවන්කමක් තිබුණා අය කියනවා සල්ලි තිබ්බයි කියලා දැන් අපිට කරන්න පුළුවන් දෙයක් නෑ කියන කාරණේ. ඇත්තටම මන්ත්‍රීතුමනි අපිට මේ වලෙන් ගොඩ එන්න කොච්චර කාලයක් යයිද? මගේ දැනීම හැටියට මම ආර්ථික විද්‍යාව විශේෂඥයෙක් නෙවෙයි. නමුත් මම ඉගෙනගෙන තියෙන හැටියට උපාධාරියෙක් හැටියට මගේ තියෙන දැනීමේ හැටියට මට පේන දේ තමයි මේ අර්බුදය යම් ආකාරයක తాවකාලික නවත්තලා හරව ගන්න මාස 6-7ක් යනවා. ඒත් එක්කම රට යලි තිබුණු තැනට ගේන්න. ඒ කියන්නේ අපි අන්තම් ඒක පුජ්‍යල ආදායම 4000යි කියලා ලොකුවට කෑ ගහපු මට්ටමක් අපේ ආවනේ. ඒක දැන් 3000න් පහළට ගිහිල්ලා. ඒ මට්ටමට එන්න මහ බැංකුව සහ ආර්ථික විශේෂඥයන් කියන පරිදි අවුරුදු 5ක්වත් යාවි. එතකොට ඒ කාලේ මුළු මනින්ම මේ වෙනුවෙන් කැප වෙන්න වෙනවා. අපි පරිත්‍යාග කරන්න ඕන. මොකද දේශපාලඥයන් විතරක් නෙවෙයි මේක හොඳට මතක තියාගන්න ඕන කතාවක්. මේක නිලධාරීන් මේ රටේ නිලධාරීනුත් ලොකු වගකීමක් තිබෙනවා. දැන් මම ඉන්නවා පාර්ලිමේන්තුවේ ගිණුම්කාරක සභාවේ. තව එකක් තියෙනවා කෝපා සහ කෝප් කියලා දෙකක් තියෙනවා. පොදු ව්‍යාපාර කමිටුව කියලා තව එකක් තියෙනවා. දැන් මේ ගිණුම්කාරක සභාවේ මම ඉන්නේ කෝපා එකේ. ආයතන 800 ගණනක් ගිණුම් සම්බන්ධයෙන් අපි අධ්‍යයනයක් කරනවා. ඒ කියන්නේ බලනවා, ගෙන්නනවා, කතා කරනවා, ඒ වගේ දෙයක් කරනවා. මට පෙනිච්ච ලොකුම දේ තමයි මේ රටේ බොහෝ දෙනෙක් දේශපාලඥයන්ට බලිනවා හොරු කියලා. හැබැයි ඒ වගේම ඊට වඩා එහා ගිය හොරකම් සිද්ධ වෙනවා ආයතනවල ඒ වගේම සංස්ථාවල දෙපාර්තමේන්තුවල මේ නිලධාරීන්ගෙන් අත වෙන වැරදි මහා විශාලයි. ඒක ඇත්තටම පේන්නේ අරවා බලනකොට ඒ වංචාව දූෂණයේ හොරකම එලිපිටම පේනවා. ඉතින් මම කියන්නේ ඒ නිසා ලොකු කැපවීමක් අපිට ඉදිරි අවුරුදු 4-5ක් කරන්න වෙයි. ආණ්ඩුවක් අපි ගත්තත් ඒ ගන්න ආණ්ඩුව අර පහසුකම්
ඒ වරප්‍රසාද නෙවෙයි. ඒ ඔක්කොම පැත්තකින් දැන් මම සජිත් ප්‍රේමදාස මහත්මයා පෙරේදා ඔහු යම් ආකාරයක ප්‍රකාශයක් කළා. ඒ ප්‍රකාශය තමයි ඉදිරි කාල සීමාව තුල අපි ආණ්ඩුව අතට ගත්තාම වරප්‍රසාද භුක්ති විඳින්න නැත්නම් වරප්‍රසාද ඉල්ලන්න නැතුව කැප වෙන්න පුළුවන් කණ්ඩායමක් අපිත් එක්ක එකට වැඩ කරමු කියලා. දැන් එහෙම වැඩ කරන්න කැප වෙන්න බැරි නම් ඒ අය ඇවිල්ලා හරියම්බ කරන්න එනවා නම් මේ රටේ ඉස්සරහට දේශපාලනය කරන්න බැරි වෙයි. බලන්න දැන් ආණ්ඩුවක් හැටියට ඇත්තටම මේ ප්‍රශ්න වලට උත්තර හොයනවද කියලා. දැන් මේ ලයිට් වලට තියෙන ප්‍රශ්නේ, විදුලි බලයට තියෙන ප්‍රශ්නේ. දැන් ලෝකෙම මොනවද කියන්නේ මේ සූර්ය තාප විදුලිය, සෝලා විදුලි බලයට කොච්චර නැඹුරු වෙලා තිබෙනවද? අද ගුවන් යාන හදනවා හිරු එළියෙන් යන්න අත්දැක බලනවා දැන් මේ දවස්වල. ඒතර වාහන දුවනවා හිරු එළියෙන්. දැන් ඒ මට්ටමට ලෝකෙපත් වෙලා. හැබැයි ලංකාවේ අපි මුළු රටටම එක විදිහට ඉර පායලා එළිය වැටෙනවා. ඇත්තටම මේ අර්බුදයට මෙගාවොට් 1000ක් තව එකතු කරන්න පුළුවන් නම් දැනට තියෙන අර්බුදය අපිට විශ්ල ගන්න පුළුවන්. කොහොමද මේක කරන්න කියලාවත් අඩු ගන්න සැලසුමක් හදලා තියෙනවද? මම කියන්නේ ලංකාවේ මෙගාවොට් 1000ක් වැඩි කරන්න මෙගාවොට් එක ගානේ හදන ආයෝජකයෝ 1000ක් හොයාගත්තොත් ලංකාව ඇතුලේ ඉන්න ව්‍යාපාරික පන්තිය 1000ක් ගොඩනගලා මෙගාවොට් 1000ක විදුලි බල පද්ධතියක් රජයට 7-5ක් වියදම් කරන්නේ නැතුව අපේ ජාතික විදුලි බල පද්ධතියට එකතු කරන්න පුළුවන්. කොතනද මේක නැවතලා තියෙන්නේ? ඇත්තටම ඒ කරාන මේ අරුබුදේ නෑ. ඉතින් ඒ නිසා ඒ නතර වෙලා තිබෙන්නේ සමහර ආයතන වල තියෙන මහා විශාල මාපියාවල්. ඒවා ක්‍රියාත්මක කරන්න ඉඩ දෙන්නේ නැහැ. ඉතින් මේක කඩන්න ඕනේ. මේක කඩලා මිනිස්සු වෙනුවෙන් නම් අපි ඉන්නේ. එහෙනම් මේක කඩාගෙන ගිහිල්ලා රට වෙනුවෙන්, ජාතිය වෙනුවෙන්, මිනිස්සු වෙනුවෙන් ඒ පරිත්‍යාගය කරන්න අපි කැප වෙන්න පුළුවන්කම තිබෙනවා. ඉතින් එහෙම නැතුව ඉස්සරහට මේ අර්බුදයෙන් ගොඩ එන්න බෑ. මේක අපි දැනගන්න ඕනේ. මේ වගේ අර්බුද වලට මුහුණ දුන්නු රටවල් මම දැක්කා පහුගිය කාලේ වාර්තා වෙනවා රුසියාව. මේ වගේ අර්බුදයකට මුහුණ දුන්න හැටි. දැන් පාකිස්තානෙත් මේ වගේ අර්බුදයකට ඇවිල්ලා. ඉන්දියාව මේ වගේ අර්බුදයකට 1991 ඇවිල්ලා තිබෙනවා. හැබැයි ඉන්දියාවත් ඒ විදිහට රුසියාවත් ඒ විදිහට ගොඩ වෙච්ච තව රටවල් ගණනාවක් මේ වගේ අර්බුද ආපුවම ඒ අර්බුද වලින් ගොඩ එන්න යම් ආකාරයක ජාතික ක්‍රියාන්විතයක් තිබුණා. අපිට තාමත් එවැනි ජාතික ක්‍රියාන්විතයක් නැහැ. ඒක තමයි කනගාටුදායක තත්ත්වය. හොඳයි මන්ත්‍රීතුමනි, අපි අවසාන වශයෙන් කතා බහට ලක් කරමු ඔබගේ දේශපාලන කඳවුර නැත්නම් සමගි ජන බලවේගය ඊළඟ මැතිවරණයේදී බලය ලබා ගැනීමේ අරමුණින් කටයුතු කරගෙන යන්නේ. ඒ නිසාම තමයි මේ තියෙන තත්ත්වයේ යටතේ ඔබතුමන්ලා එච්චර මූ වෙන්න කැමැතිකමක් නැහැ මේ ආණ්ඩුවත් එක්ක. මොකද අලුතෙන් ආණ්ඩුවක් ගොඩනගන අන්තර්භාරයකට යන්නට හෝ අවශ්‍ය කරන පසුබිම හදාගන්නට ඔබතුමන්ලා එච්චර වෙහෙසෙන්නේ නැහැ. මට කියන්න දැන් අපි මුහුණ දී තිබෙනා වූ ප්‍රශ්නයක් තමයි ඉන්දියාව සහ චීනය කියන මේ කඳවුරු දෙක අතරේ, මේ රටවල් දෙක අතරේ දෝලනය වෙන අපේ විදේශ ප්‍රතිපත්තිය සහ බටහිරට අපේ විදේශ ප්‍රතිපත්තිය කොයිතරම් දුරට විහිදිලා යනවද කියන කාරණේ, එහි තියෙන සමතුලිත භාවය, මධ්‍යස්ථ භාවය සහ විදේශ ප්‍රතිපත්තිය නිවැරදි වීම මත අපිට ලැබෙනා වූ ප්‍රතිලාභයන් පිළිබඳව කතා බහ කරන්නට කොහොමද දැන් ලෑස්ති වෙන්නේ ජාත්‍යන්තරයත් එක්ක ගනුදෙනු කරන්නේ? පළමුව කියන්න ඕන සමගි ජන බලවේගය අනුගමනය කරන්නේ මිත්‍රශීලී පිරිවතක්. ඒ කියන්නේ අපි නොබැදි පිරිවතක ඉන්නේ. කිසියම් පිළකට, කණ්ඩායමකට සහ අන්තවාදී තත්වයකට යන්න කැමති නැහැ. මොකද අපිට ලෝකේ ජීවත් වෙන්න ඕනේ අපේ රටේ අපේ විදේශ ප්‍රතිපත්තිය නිර්මාණය විය යුතුව තිබෙන්නේ අපි රටක් හැටියට මුල් වෙන්න පුළුවන් ආකාරයට. ඒ කිව්වේ අපි ජාත්‍යන්තරයත් එක්ක ගනුදෙනු කරන්න ඕනේ. අපේ විදේශ වෙළඳාම ශක්තිමත් කරන්න ඕනේ. රාජතාන්ත්‍රික ක්‍රියාමාර්ග වලට අපේ ජාතික ආරක්ෂාව ගැන බලන්න ඕනේ. ඉතින් ඒ නිසා කිසියම් රටක් එක්ක විශේෂත්වයක් අපේ නැහැ. නමුත් හැම රටක් එක්කම අපි නොබැදුණු තත්ත්වයකින් අපේ විදේශ ප්‍රතිපත්තිය ගෙනියන්න තමයි සූදානම් වෙන්නේ. විශේෂයෙන්ම අපි බොහෝම හොඳ සම්බන්ධතාවයක් තිබෙනවා ජාත්‍යන්තරය එක්ක. ඒක කියන්න ඕනේ මේ දිනවල දිගටම විදේශ තානාපතිවරු සහ විදේශ නියෝජිතයන් පක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහත්මයා මුණ ගැහෙනවා. හැබැයි එකක් මම බොහොම ආඩම්බරයෙන් කියනවා, හම්බුණු හැම වෙලාවකම හැම තානාපතිවරයෙකුටම හැම රාජ්‍ය නොවන ජාත්‍යන්තර සංවිධානයකටම IMF එක පවා අවිල මුණ ගැහුණා. ඒ මුණ ගැහුණ හැම වෙලාවකම පක්ෂ නායකයෙක් හැටියට, විරුද්ධ පක්ෂ නායකයෙක් හැටියට විනායට වඩා වෙනස් විදිහකට තමයි ਉਹ ක්‍රියා කළේ. ඔව් කිව්වා මේ හැම කෙනෙකුටම මේ මොහොතේ රටට උදව් කරන්න කියලා. කිසියම් ආකාරයක IMF එක නිලධාරීන් මුණ ගැහුණු වෙලාවෙත් එතුමා කියපු පැහැදිලිම ප්‍රකාශය තමයි අපි මුණ දෙන්නේ දැවැන්ත මූල්‍ය අර්බුදයකට. ප්‍රමාද නොකර
අපිට වහාම ශනික මූල්‍ය ආධාර ලබා දෙන්න ඒක කිසිම ප්‍රශ්නයක් නැහැ. ආණ්ඩුව අපේ නොවුනට රටයි අපිට ප්‍රධාන ප්‍රමුඛතාවය දෙන්න ඕන කියලා. ඉතින් ඒ නිසා අපි අනුගමනය කරන්නේ සුහදශීලී ජාත්‍යන්තර ප්‍රතිපත්තියක්. ඒක මැද පෙරදිගට එකක්, ඉන්දියාවට තව එකක්, චීනට තව එකක්, ඇමරිකාවට තව එකක් නෙවෙයි. මොකද හැබැයි අපි බොහෝ විට අපි තෝරාගත යුතුව තිබෙනවා අපේ ගනුදෙනු සහ අපේ රාජතාන්ත්‍රික සම්බන්ධතාවය ශ්‍රී ලංකාවේ අභිමානය, අනන්‍යතාවය සහ ආත්ම ගෞරවය ආරක්ෂා වෙන ආකාරයට. ඒව ගැන අපි හුඟක් හිතලා තිබෙනවා. ඉතින් ඇත්තටම ඒ අනුව අපි වැඩ කරන්න පුළුවන්. මොකද අපි විවෘත දේශපාලන පක්ෂයක්. අනිත් එක ඔබ සඳහන් කරා වගේම අර අන්තර්වාර ආණ්ඩුව වලට අපි එකඟ නොවන කාරණාවක් තියෙනවා. ඒකට හේතුව තමයි දැන් මේ ආණ්ඩුවේ සහ ජනාධිපතිවරයාට ආණ්ඩුවට සහ මැති ඇමතුරුන්ට බරපතල චෝදනා එල්ල වුණා හොරකම් වල සම්බන්ධයෙන්, වංචා සම්බන්ධයෙන්, දූෂණ සම්බන්ධයෙන් අසාර්ථකයි කියලා. ඒකක්වත් නැතුණත් අසාර්ථකයි ආණ්ඩුව කියලා. ඒ අසාර්ථක වෙච්ච කණ්ඩායමක් එකට වාඩි වෙලා ආණ්ඩු කරන්න අපි කැමති නැහැ. ඒක කියන්න ඕනේ. ඒ කියන්නේ හොරු, වංචාකාරෝ, දූෂිතයෝ කියලා චෝදනා එල්ල වෙච්ච ජනතාව එපා ගෙදර යන්න කියලා කණ්ඩායමක් එක්ක වාඩි වෙන්නේ කොහොමද අපි? අන්න එතරම් ප්‍රශ්නේ. ඒ නිසා අපි කිව්වා ඒ ගැන අපේ එකඟතාවයක් නැහැ. නමුත් නිශ්චිත කාලසටහනකට පස්සේ මැතිවරණයකට ගිහිල්ලා ජනවරමකින් අපිට බලය දෙනවා නම් අපි ඒ ජනවරම පාවිච්චි කරලා මේ අර්බුද විසඳන්න අපි සූදානම්. හොඳයි, බෙහෙවින් ස්තුතියි මන්ත්‍රීතුමනි. අද අපි විශේෂ වැඩසටහන් මාලාවක් මේ වර්තමානයේ දේශපාලනික තත්ත්වය මූලික කරගෙන යන දේශපාලනික වැඩසටහන් විශේෂයෙන්ම බදාදා දිනට පමණක් සීමාව තිබූ සුරිය වැඩසටහන සමුදා දිනේ, අඟහරුවාදා දිනේත් සුපුරුදු විදිහට බදාදා දිනේත් අපි ශ්‍රී ලංකේ දේශපාලනයේ නියෝජනය කරන්නා වූ දේශපාලන පක්ෂ නායක කාර්කාදීන් සමග සාකච්ඡා කිරීමට වෙන් කර තිබෙනවා, විශේෂයෙන් වර්තමාන දේශපාලන තත්ත්වය පිළිබඳව. ඒ අනුව අද අපි කතා බහ කරේ සමගි ජන බලවේගයේ ජාතික සංවිධායක හිටපු අමාත්‍ය පාර්ලිමේන්තු මන්ත්‍රී තිස්ස අත්තනායක මහතා සමගින්. බෙහෙවින් ස්තුතියි අපි ආරාධනය පිළිගෙන මෙහි පැමිණියාට. හෙට දිනේදී කමියුනිස්ට් පක්ෂයේ මහලේකම් ජීවීරසිංහ මහත්මයා සමගින් අපි සුලිය අඟහරුවාදා විශේෂ වැඩසටහනෙන් හමු වීමේ බලාපොරොත්තු වෙමින් ඔබගෙන් සමගින් යනවා. ප්‍රාර්ථනා කරනකොට සුවදායි රාත්‍රියක්.